එක්සෙලන්ස් යන YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන්න යන්නේ වෙනස්ම විදිහේ වැඩක්. ඉතින් වීඩියෝ එක ගිහින් බලමු.
අද ඔයාලා දැක්කා ඔයාලගේ නිදන කාමරයට ගැලපෙන විදිහේ ලස්සන ටෑන්ක් සෙටප් එකක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මම දාන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න bell icon එකත් click කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙමු.